හරි සාදරයෙන් පිළිගන්නවා ඔයගොල්ලන්ව රජිත ශහන් YouTube channel එකත් එක්ක. ඉතින් පහුගිය දවස් ටික නම් ඇත්තටම මට වීඩියෝස් ටිකක් අරන් යන්න බැරි වුණා මගේ තියෙන වැඩත් එක්ක. ඉතින් මම අද ඔයගොල්ලන්ට කතා කරන්න හිතුව අලුත් වීඩියෝ එකකින්. මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කතා කරන්න හදන්නේ Adobe XD ඒ software එකත් එක්ක අපි කොහොමද වැඩ කරන්නේ. එහෙම නැත්නම් UI designing කියන්නේ මොකක්ද, UX designing, UI UX designing කියන්නේ මොකක්ද කියන එක ගැන තමයි පොඩි කතා කරන්න තමයි. නැත්නම් පොඩි වීඩියෝ එකක් මොකක්ද ඒකෙන් එන්නේ ඔයගලන්ට හරි අයිඩියා එකක් ගන්න තමයි මම අද මේ වීඩියෝ එක ඔයගලන්ට කරන්නේ. හරි. ඊට කලින් ඒක ඇත්තටම මට ඒක කරන්න හිතුනේ මොකද ගොඩක් කට්ටිය මගේ කලින් වීඩියෝස් දෙකක් බලලා ඒකට කමෙන්ට් දාලා තිබ්බා. ඉතින් ඒක නිසා ඒකත් එක්ක ඒගොල්ලන්ගේ තිබ්බ ප්‍රශ්න සමහර ඒවා ඉතින් ඒවා ඔක්කොමත් එක්ක තමයි මම මේ වීඩියෝ එක ඔයගලන්ට කරන්න කියලා හදන්නේ. එහෙනම් බලමු අපි කොහොමද කියලා මේ UI UX designing නැත්නම් UI designing එක ඔයාලට වෙන්න අවශ්‍ය නම් කොහොමද මෙන්න වැඩ කරන්නේ ඒ කියන දේවල් ටික අද කතා කරමු. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම තමයි notification bell එක click කරන්න. එතකොට ඔයාලට පුළුවන් මගේ videos දානවා මගේ ඇරෙන්න නැති වෙන ඔයාලට බලා ගන්න. එහෙනම් ඉස්සෙල්ලාම මම කතා කිව්වා වගේම ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයගලන්ට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මොකද්ද මේ UI UX design එක කියලා කියන්නේ. නැත්නම් මොකද්ද මේ UI සහ UX design එක කියලා කියන්නේ. එහෙම නැත්නම් කොහොමද අපිට මේකත් එක්ක වැඩ කරන්න පුළුවන්, මේක ඉගෙනගෙන අපිට මොනවද කරන්න පුළුවන් සහ මේවට අපි පාවිච්චි කරන softwares මොනවද කියන දේවල් ටික තමයි මේ වීඩියෝ එකේදී ඔයගලන්ට කතා කරන්නේ. ඉතින් අපි ඉස්සෙල්ලාම ගත්තොත් අපි බලමු කොහොමද මොකක්ද මේ UI සහ UX කියලා කියන්නේ. UI කියන එක user interface designing කියලා තමයි අපි ඒක හඳුන්වන්නේ. ඒ වගේම තමයි UX designing නැත්නම් UX designing. UX designing කියලා කියන්නේ අපි user experience designing කියන එක. ඒ කියන්නේ දැන් මේක UI design සහ UX design කියන එක අතර චුටි වෙනසක් තියෙනවා. ඉතින් මේ දෙකම එකට එකතු වෙලා තමයි අපි කරන දෙයක් කරන්නේ. ඉතින් අපි ඉස්සරහම බලුවොත් එහෙම මේ UX design කෙනෙක් කියලා කියන්නේ කවුද කියලා බලුවොත් UX design කෙනෙක් කියලා කියන එකට අපි උදාහරණයකට ගත්තොත් එහෙම අපි පාවිච්චි කරන වෙබ්සයිට් එක. ඉතින් ඒ මොකක් හරි වෙබ්සයිට් එකක් ගත්තොත් ඒ වෙබ්සයිට් එකේ අපි ගියාට පස්සේ අපිට පුළුවන් කොහොමද වෙන්නේ, මොනවද කරන්නේ, මොන වගේ දෙයක් මෙතනින් ඉස්සරහට වෙන්නේ අන්නේ කියන දේවල් ටික බලා ගන්න. ඒ වගේම තමයි එතකොට ඒ දේවල් ටික බලා ගන්න සහ අපි ගත්තොත් අපි ඉස්සරහට මොකද ඇප්ලිකේෂන් එකකින් කොහොමද කොච්චරක් අපිට මේක සාර්ථක වෙනවද, එහෙම නැත්නම් ඒ කියන්නේ කොච්චරක් අපිට මේක බලන්න පුළුවන්ද, කොච්චරක් දුරට අපිට මේක මනසට පෙන්වන්නේ කොහොමද, එයාට ෆීල් වෙන විදිහ මොකක්ද, ඔන්න ඔය කියන දේවල් ටික තමයි මේ UX designer කෙනෙක් විදිහට කතා කරන්නේ. ඒ කියන්නේ අපි සාරාංශයක් වශයෙන් පොදුවේ ගත්තොත් එහෙම මේ UX designer කෙනෙක් කියලා කියනකොට අපි UX designer කෙනෙක් කියලා කියන්නේ අපේ මනුස්සයාට අවශ්‍ය අපිට නැත්නම් අපිට අවශ්‍ය වෙන දේ නැත්නම් ඒ ඇප් එක කොහොමද ඒක මනුස්සයන්ට අනිත් කට්ටියට බලපාන්නේ කොහොමද, ඒක කොහොමද එයාලට ෆීල් කරන්නේ කියන දේ තමයි මෙයාගේ තියෙන ප්‍රධානම දේ. ඊට පස්සේ අපි ගත්තොත් එහෙම UI design කියලා කියන්නේ user interface design. ඒ කියන්නේ අපි මේ අපේ හදන නැත්නම් UX designerත් එක්ක අපි කතා කරන මේ දේ මොකක්ද එයාලා අඳුනගත්තට පස්සේ මේක අපි කොහොමද මිනිස්සුන්ට පෙන්වන්නේ. ඒ කියන්නේ අපි මොකක් හරි software එකක් පාවිච්චි කරලා ඉස්සෙල්ලාම අපි මේක කොහොමද හැදෙන්නේ කියන දේ තමයි මෙන්න මේ UI designer කෙනෙක් කෙනා කරන්නේ ඉස්සෙල්ලා. ඒ කියන්නේ අපි උදාහරණයකට ගත්තොත් එහෙම අපි web page එකක් ගත්තොත් නැත්නම් mobile app එකක් ගත්තොත් ඒ mobile app එක හරි web page එක හරි එයා හදන්නේ කොහොමද? අපි ඒ කියන්නේ මේවට icons හදන්න ඕනේ, visuals හදන්න ඕනේ, මේක layers දාන්න ඕනේ, ඒ වගේම text add කරන්න. ඉතින් ඔන්න ඔය කියන දේවල් ටික සහ මේක තියෙන app එක කොච්චරක් දුරට මනුස්සයෙක් පේනවද, කොච්චරක් දුරට වැදගත් වෙනවද කියන අස්සන ඇඳිල්ල හදන්නේ මෙන්න මේ UI design කියන කට්ටිය. ඉතින් අපි සරලවම ගත්තොත් එහෙම UI සහ UX design කියලා කියන්නේ ඔය ටික තමයි. ඒ වගේම තමයි මේක ගොඩක් කට්ටිය කතා කරන්නේ නැති දෙයක් සහ හොඳ ආදායම් මාර්ගයක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට අතරම කියනවා නම් ඩිසයිනින් නැත්නම් Photoshop skill එකක් මොකක් හරි වගේ දෙයක් තමයි ඩිසයිනින් ගැන හැකියාවක් තියෙනවා නම් අතරම මේ software එක ගන්න ගොඩක් ලේසි. මම මේකෙදි කතා කරන්නේ මෙන්න මේ Adobe XD කියන software එක තමයි අපි කතා කරන්නේ. මම කලින් videos දාලා තියෙනවා ඔයාලට බලන්න පුළුවන් එක ගැන.
ඒකෙදි අපි කතා කරන්නේ ඒකෙදි අපිට කරන්න පුළුවන් දේවල් තමයි. ඒ කියන්නේ අපිට කොහොමද ඉන්ටර්ෆේස් එකක් නැත්නම් අපි වෙබ්සයිට් එක පෙරුම මිනිස්සුන්ට පේන විදිහට හදාගන්න ඒක අපිට උදව් කරන software එකක් තමයි මෙන්න මේ Adobe XD කියන එක. ඉතින් අපි කලින් ඉස්සරම දාලා තියෙන Adobe Photoshop කියන එකනොත් මෙන්න මේ දේම. ඉතින් ඊට වඩා ගොඩක් ලේසි මෙන්න මේ Adobe XD කියන software එකත් එක්ක ඔයගොල්ලෝ වැඩ කරද්දී. ඉතින් Adobe XD කියන software එකත් එක්ක වැඩ කරන හැටි මම මේ පාඩමෙන් කියලා දෙන්නේ නැහැ ඔයගලන්ට. මේ වීඩියෝ එකේ දෙන්නේ නැහැ. ඉතින් ඊළඟ වීඩියෝස් වලදී මම සම්පූර්ණයෙන්ම අපව මේකත් එක්කම තව කන්ටිනියු කරගෙන වීඩියෝස් වෙනම අපි වෙබ්සයිට් එකක් කොහොමද අපි ඩෙවලොප් කරන්නේ නැත්නම් අපි කොහොමද UI එකක් ඩිසයින් කරන්නේ ඒ වගේම අපි UI එක ඩිසයින් කරන කලින් බලන්න ඕනේ දේවල් මොනවද තියෙන්නේ මේ කියන දේවල් ටික තමයි ඉස්සරහට අපි කතා කරන්නේ. ඒ වගේම අපිට මෙන්න මේ සබ්ජෙක්ට් එක ඒක නැත්නම් මෙන්න මේ UI UX ඩිසයිනින් කියන සබ්ජෙක්ට් එකත් එක්ක අපිට පුළුවන් අතරම පොඩි ටීම් එකක් වගේ හදාගෙන ඔයාලට පුළුවන් ඔයාලා ග්‍රැෆික් දන්න කෙනෙක් නම් පොඩක් ඒ වගේම තමයි පොඩක් හිතන්න පුළුවන් කල්පනා කරන්න පුළුවන් කෙනෙක් නම් ඔයාලා කට්ටියක් එක්ක එකතු වෙලා ඊට පස්සේ ඔයාලා ඩෙවලොපර් කෙනෙක් වගේ ඉන්න වෙලාව මොකද ඇප් එක ඩෙවලොප් කරන්න නැත්නම් වෙබ්සයිට් එක ඩෙවලොප් කරන්න ඔයාලා හදන ඔයාලා පෙන්නන දේ ඒකට කට්ටියක් එකතු වෙලා පොඩි ටීම් එකක් හදාගෙන ඔයාලට පුළුවන් අමතර ආදායමක් විදිහට ඔයාලට වෙනම ප්‍රොජෙක්ට් අරගෙන ගමන් කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම කියනවා මේ වීඩියෝ එකේදී මට කතා කරන්න ඕනේ මොකද්ද මේ Adobe XD කියන එක සහ ඉතින් මේක පාවිච්චි කරලා අපිට කරන්න පුළුවන් දේවල් ටික තමයි. ඉතින් ඒ වගේම මේකෙදී අපිට මේ සබ්ජෙක්ට් එකත් එක්ක ගොඩක් ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම ගොඩක් මේ කොළඹ සීමාවට විතරක් මේක සීමා වෙලා තියෙනවා. ඒකට හේතුවක් තියෙනවා එකක් තමයි කට්ටිය ගොඩක් දන්නේ නැහැ මේක මොකද්ද මේ කියන දේ. ඉතින් ඒ හැමදේම බෙදා ගන්න මම දන්න දේවල් මම හොයන දේවල් ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න තමයි අතන මම මේ වීඩියෝ සීරීස් එක අරගෙන ඉන්නේ. ඒ වගේම තමයි ඔයාලට ග්‍රැෆික් සම්බන්ධවත් ඕනනම් ඉගෙන ගන්නවා නම් ඔයාලට මගේ වෙනමම ප්ලේලිස්ට් එකක් තියෙනවා ග්‍රැෆික් ඩිසයිනින් ගැන ඉගෙන ගන්න. ඉතින් ඒකත් ඔයාලට ෆලෝ කරන්න පුළුවන් අවශ්‍ය නම් ඔයාලා මේ සබ්ජෙක්ට් එකත් එක්ක මේ සබ්ජෙක්ට් එකෙත් ඔයාලා දන්නේ නැති දේවල් මොන හරි දේවල් තියෙනවා නම් ඉගෙන ගන්න. ඉතින් මේ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔන්න ඔය කියන දේවල් ටික. ඊට පස්සේ ඊළඟ වීඩියෝ එකේදී අපි කතා කරමු මේ සීරීස් එකේම කොහොමද අපි ඇප් එකක් හදන්න නැත්නම් වෙබ්සයිට් එකක් හදන්න කලින් අපි කල්පනා කරන දේවල් ටිකක් තියෙනවා ඉස්සරහනේ. ඒ කියන්නේ මේක කොයි වගේද එන්න ඕනේ මේක මනුස්සයට ලේසි කෙනෙක් කියන්නේ අපි ගත්තොත් පොඩි එකනාගේ ඉඳලා ලොකුම එකනට වෙනකම් ඒ කියන්නේ වැඩි ස්මාර්ට් ෆෝන් එකක් පාවිච්චි කරපු නැති කෙනෙකුට වුණත් මේක අඳුර ගන්න පුළුවන් වෙන විදිහට අපි කොහොමද මේ ඇප් එකක් ඩෙවලොප් කරන්නේ නැත්නම් අපි වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරන්න කියන දේ අපි කතා කරන්න ඕනේ. ඉතින් ඉස්සරහ වීඩියෝස් වලදී මම මේ වැඩි කරගෙන යනවා. එහෙනම් ඔයගොල්ලොන්ට මට අද කතා කරන්න තියෙන මේ ටික තමයි. එහෙනම් මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් ඉස්සෙල්ලා කිව්වා වගේම subscribe කරන්න. ඒ වගේම තමයි share කරන්න පුළුවන්. ඔයාලට කට්ටියට එකතු වෙන්න පුළුවන්. ඔයාලා මගේ social media වලට page වලට like කරන්න. එතකොට මම ඒක දාන updates ඕන දෙයක් ඔයාලන්ට බලාගන්න පුළුවන්. එහෙනම් අපි හම්බ වෙමු ඊළඟ දවසේ අලුත් පාඩමකින් ගිහින් එන්න. සුබ දවසක්.